ගුවන් කියලා ඔයාලා පිළිගන්න අපේ YouTube channel එකට. අද අපි බලන්නේ කොහොමද ඔයාලගේ ෆෝන් එකේ zoom package එකෙන් කොහොමද අපි YouTube ගන්න අනිත් වැඩ කරන්නේ කියලා. ඔයාගේ ඩයලොග් කරේ මොකක් හරි zoom package එකකින් අපිට usage එකට හරවගන්නේ කොහොමද කියලා තමයි බලන්නේ. අපි මුලින්ම Play Store එකට යන්න ඕන. Play Store එකට ගිහිල්ලා මෙතන search කර ගන්න ඕන Ceylon Tunnel කියලා. Ceylon Tunnel කියවම අපිට මේ දෙවෙනිද නෝපේන Ceylon Tunnel කියන app එක. ඊට පස්සේ දැන් මම මේක install කරපු හින්දා මට මේක ගෙනවා. ඔයාලා මේක install කරගෙන මේක open කරගන්න. අපිට මේක open කරගත්තන් පස්සේ අපිට මේ වගේ interface එකක් එනවා. අපි ඊට මේකේ කරන්න තියෙන අපි මුලින්ම මෙතන server එකක් තෝරගන්න ඕන. එතන හැමතිස්සෙම වැඩ ගන්න අපේ සිංගප්පූර් 1 2 3 කියන සර්වර් වල තමයි පාස්ට් එකම වැඩ කරන්න. අපි ඒක සිංගප්පූර් 2 කියලා දෙන්න ඕන. ඊට අපි මෙතනින් තෝරන්න ඕන අපේ zoom package එක මොකද්ද මෙතන තියෙනවා dialog zoom router, dialog zoom mobile slow ඒක තියෙනවා. අපි එතනින් මම භාවිත SLT නිසා ඒක මම SLT mid light max කියන එක තෝරනවා. ඒක දෙනවා. දැන් මේක දුන්නාන් පස්සේ ඊට මෙතනින් අපි මේ green light කියලා දෙනවා. එතන green light කියන්නේ මේක කොළ පාට නිසා අපි ඒක රතු පාට ගන්න මේක අපි ඔබන්න ඕනේ. එතකොට අපිට මේ වගේ එකක් ගිහලා මෙතන අපිට වෙන්න කනෙක්ට් කියලා. කනෙක්ට් උනායි කියලා තමයි ඒකේ අප්ඩේට් වෙනෝ නිතරම අපි අනිවාර්යයෙන් මේ අප්ඩේට් දාගන්න ඕන. ඒ කියන්නේ app එක ඩවුන්ලෝඩ් කරාන් පස්සෙත් අප්ඩේට් එකක් එනවා. අපි ඒ වෙලෙම අප්ඩේට් දානවා. අප්ඩේට් දාන්නේ මේකේ මෙතන මේ අප්ඩේට් ලකුණක් දාලා මෙතන ඉඳන් අපි අප්ඩේට් දාගන්න. ඉතින් අපි දුන්නා මේක දුන්නා පස්සේ අප්ඩේට් අප්ඩේට් නැති නිසා තමයි මෙතන no update available කියලා ඉන්නේ. අප්ඩේට් දිනා මෙතන අපිට අප්ඩේට් කියලා එනවා. මේක අපිට network speed එක බලා ගන්න පුළුවන්. අපිට මෙතනින් පෙන්නනවා මෙතනින් 84.6 KB කියලා මේ අපේ ස්පීඩ් එක ඉන්නේ. මෙතනින් අප්ලෝඩ් ස්පීඩ් එක පෙන්නනවා. ඒකට අපිට මිනිමයිස් කියලා මේක මිනිමයිස් තමයි දෙන්න ඕනේ. එක්ස්ට්‍රෝම් මේ සේරමයි නැතිලා මුලි දම කනෙක්ට් කරන්න ඕන. දැන් මේක අපි මිනිමයිස් කරලා තමයි වැඩ කරන්න ඕනේ. අපිට ඒකින් දැන් ආයිත් එක්ස්ටෙන්ඩ් ඕන නම් එක්ස්ට් කියන එක බලලා එක්ස්ටෙන්ඩ් අපිට ආයිත් කනෙක්ට් කරගන්න නම් ආයිත් අපි Ceylon Tunnel කියන app එකට ගිහිල්ලා ආයි කනෙක්ට් කරගන්න ඕන. අද අපි වීඩියෝ එකක් ගෙනාවේ කොහොමද ඔයාලයි zoom package එකේ normal data usage එකට කරන්න කියලා. මේක 100% වැඩ කරනවා. මේ අපි ගේන්නේ ඒක නිසා මේ channel එක subscribe කරලා තියාගන්න. bell notification click කරලා notification all කරලා තියාගන්න. හැමෝටම සුබ දවසක්.